යාලුවනේ අද අපි බලන්නේ ටැන්ජිරෝගේ ජීවිතේ තීරණාත්මක දවස. අවුරුදු දෙකක් තිස්සේ උරුකොඩාකි යටතේ කරපු කටුක පුහුණු අවසන් වෙන්නේ අඩි කීපයක් උස අතිදැවැන්ත ගලක් තමන්ගේ කඩුවෙන් දෙකට කපන්න ලැබුණු අභියෝගයකින්. මතකද කලින් එපිසෝඩ් එකේ ටැන්ජිරෝ සබිඩෝ එක සටන් කරපු වෙලාව. සබිඩෝගේ වෙස් මුහුණ දෙකට කැපෙද්දී ටැන්ජිරෝ දකින්නේ සබිඩෝගේ හිනාව පිරුණු මුහුණ. ඒත් එක්කම මීදුම අතරින් සබිඩෝයි මකමෝයි අතුරු දහන්න එනවා. ටැන්ජිරෝ අපහු පියවිසියට එද්දී ඔහු දකින්නේ පුදුම හිතෙන දර්ශනයක්. ඔහු කපාතියන්නේ සබිරෝගේ වෙස්මෝන නෙමේ අර අති දෙවැන්ත කළු ගල. ඒ ගලමෙදින් හරියටම දෙකට කැපිලා තියෙනවා. ඒ කියන්නේ ටැන්ජිරෝ දැන් සබිටෝටත් වඩා වේගවත් වෙලා. මේ වෙලාවේ උරෝකොඩාකි එතෙන්ට එනවා. සාමාන්‍යයෙන් හරිම දැඩි විදියට ඉන්න මේ ගුරුවරයා ටැන්ජිරෝ ඉස්සරහා දන ගහලා ඔහු බදා ගන්නවා. ඔහුගේ කටහඬ වෙවුලනවා. ටැන්ජිරෝ ඒ ගල කපයි කියලා මං කවදාවත් හිතුවේ නෑ. මෙතනදී තමයි උරුකොඩාකිගේ ඇත්තම හිත එළි වෙන්නේ. එයා ඇත්තටම ටැන්ජිරෝට ඒ ගල කපන්න කිව්වේ ඒක කරන්න බැරි වෙලා ටැන්ජිරෝ ෆයිනල් සිලෙක්ෂන් එකට නොගොස් බේරෙයි කියලා හිතාගෙන. මොකද මීට කලින් ගිය එයාගේ ගෝලයන් හැමෝම මරණයට පත් වුණා. එදා රෑ උරුකොඩාකි ටැන්ජිරෝට හොට් පොට් එකක් හදලා දෙනවා. ඔහු ටැන්ජිරෝගේ පිඟානට මස් කෑලි වැඩියෙන් බෙදන හැටි බලන්න. ඒක හරියට පියත් තමන්ගේ පුතාට දෙන අවසාන සංග්‍රහය වගේ. ඊට පස්සේ ඔහු ටැන්ජිරෝට වෙස් මුහුණක් දෙනවා. ඒක නරියෙකුගේ මුහුණක්. මේක වෝඩ් ඔෆ් ප්‍රොටෙක්ෂන් එකක්. ඒ කියන්නේ ආරක්ෂක වෙස් මුහුණක්. ඔහු කියනවා මේකට මන්තරයක් කරලා තියන්නේ. ඊළඟ දවසේ උදේ ටැන්ජිරෝ පිටත් වෙනවා. ඔහු යන ගමන් එයාගාල කියනවා සැපිටෝටයි මැකොමෝටයි මගෙන් ආයිබෝවන් කියන්න කියලා. උරෝකොඩාකි එතනම ගල් වෙනවා. මොකද ඔහු දන්නවා ඒ දෙන්න මේ වෙනකොටත් මැරලා කියලා. ටැන්ජිරෝට වුණ පෙවුනේ කොහොමද කියන එක හොරත් ප්‍රේලිකාවක්. දැන් ටැන්ජිරෝ ඉන්නේ ෆුජිගසානේ කන්දේ. මෙතන පෙනුම හරිම අමුතුයි. කන්ද පාමුල හැම තැනම තියෙන්නේ දම්පාඩ විස්ටීරියා මල්. ඊමස්ලට මේ මල් විසක් වගේ නිසා ඔවුන්ට කන්දෙන් පැනලා යන්න බෑ. ටැන්ජිරෝ කන්ද උඩට යද්දී තවත් සටන්කරුවන් 20ක් විතර ඉන්නවා දකින්න. මෙතනදී අර අద్භූත දරුවන් දෙන්න මතුවෙනවා. එක්කෙනෙක් සුදු කොණ්ඩේ අනිත් කෙනා කළු කොණ්ඩේ. ඔවුන් කියන්නේ දවස් 7ක් මේ කන්ද ඇතුලේ ජීවත් වෙන්න කියලා. ඒක අහද්දී අර හිටපු සටන්කරුවන්ගේ මුහුණවල තියෙන බය බලන්න. සෙනිට්සු එක කොනක වෙවුලනවා. ජෙනියා කියන රළු පිරිමි ළමයා හරිම තරහින් ඉන්නවා. ටැන්ජිරෝ කැලේට ඇතුළු වෙනවා. ඇතුලේ තියෙන්නේ පවතින මීදුම සහ අඳුර විතරයි. කැලේ ඇතුලේදී ටැන්ජිරෝට එක පාරටම ඩීමර්ස්ලා දෙන්නේ පාර දෙනවා. ඒ දෙන්නා ටැන්ජිරෝ බෙදා ගන්න රණ්ඩු වෙනවා. මේ මගේ ගොදුර නැහැ මමයි මුලින්ම දැක්කේ. ටැන්ජිරෝ තමන්ගේ වෝටර් බ්‍රීතින් පුහුණුව පාවිච්චි කරලා ඔවුන් දෙන්නගම බෙලි එකම පාරින් කපා දානවා. ඒ වෙලාවේ ඔහුට තේරෙනවා තමන්ට උරෝකොඩාකි පෙන්නපු දේවල් වල බලය. හැබැයි ඊළඟට තමයි වැඩේ වෙන්නේ. ටැන්ජිරෝට ඇහෙනවා කවුද භයානක විදියට කෑ ගහනවා. එක ළමේ බය වෙලා දුවගෙන එනවා. ඔහු පිටිපස්සෙන් එන්නේ අති දෙවන්ත මස් ගොඩක් වගේ පේන ඩීමන් කෙනෙක්. ඔහුගේ ඇඟ පුරාම අත් තියෙනවා. ඒ අත්වලින් ඔහු තවත් ළමෙක්ව අල්ලගෙන මිරිකලා මරනවා. ටැන්ජිරෝ එක දැකලා ගල් වෙනවා. මේ තමයි හෑන් ඩීමන්. මේ ඩීමන් ටැන්ජිරෝගේ වෙස් මුහුණ දකිනවා. දැකලා හයියෙන් hina වෙලා අහනවා දැන් ජපානයේ මොන යුගයේද කියලා. ටැන්ජිරෝ මේ ටයිෂෝ යුගය කිව්වහම ඩීමන් පිස්වෙන්නගේ බිත්ති වලට ගහනවා. මොකද ඔහු මේ කන්දේ අවුරුදු 47ක් හිර වෙලා ඉන්නේ. ඔහුට ඒක කළේ උරෝකොඩාකි. දැන් ඔහු කියනවා භයානකම රහස. මම මේ වෙනකන් උරෝකොඩාකිගේ ගෝලයන් 13 දෙනෙක්ව කෑවා. ඔහු ටැන්ජිරෝට විස්තර කරනවා සැබිටෝගේ ඔළුව පොඩි කරපු හැටි සහ මැකමෝගේ අත්පා කඩලා ගාපු හැටි. ඔහු කියනවා සැබිටෝගේ කඩුව ඔහුගේ බෙල්ල කපන්න ගිය වෙලාවේ කැඩුනා කියලා. මේක අහද්දි ටැන්ජිරෝ කෝපෙන් උමුතු වෙලා ඩීමන් වෙත පනිනවා. ඒ ඩීමන්ගේ එක පහරකින් ටැන්ජිරෝ විසි වෙලා ගිහින් සිහි නැති වෙනවා. ඔහුගේ මියගිය මල්ලි ශිගෙරු හීන නැවිත් අයිය නැගිටින්න කියදි තමයි ටැන්ජිරෝ අවදි වෙන්නේ. ඩීමන් තමන්ගේ අදහස් කරනවා ටැන්ජිරෝ වෙත එවනවා. ටැන්ජිරෝ ඒ හැම අතක්ම කපමින් ඩීමන්ගේ බෙල්ල දෙසට පනිනවා. අන්තිමේදී ටැන්ජිරෝ පාවිච්චි කරන්නේ වෝටර් බ්‍රීතින් ෆස්ට් ෆෝම් වෝටර් සර්ෆේස් / ප්‍රහාරය. මුළු තිරයම ජලරළ පහරකින් වෙහිලා යද්දී ඩීමන්ගේ අතිවිශාල බෙල්ල වෙන් වෙලා වැටෙනවා. ඩීමන් මැරීගෙන යද්දී ඔහුට තමන්ගේ ළමා කාලය මතක් වෙනවා. ඔහු ඇත්තටම තමන්ගේ අයියගේ අත අල්ලගෙන යන්න ආස කරපු පුංචි දරුවෙක්. ටැන්ජිරෝ මේ ඩීමන්ගේ අත අල්ලගෙන ඔහු වෙනුවෙන් යාඥා කරනවා. ඩීමන් අල්ලලා යද්දී මීදුම අතරින් සැබිටෝ සහ මකමෝ සතුටින් සිනාසෙමින් අතුරුදහන් වෙනවා. ඔවුන්ගේ ආත්මයන් දැන් නිදහස්. ටැන්ජිරෝ තමන්ගේ පළමු ලොකුම සතුරා පරාජය කරලා අවසానයි. ඒත් මේක දවස් 7ක සටනේ පළමු දවස විතර. ටැන්ජිරෝගේ කඩුව ඩීමන්ගේ බෙල්ල හරහා ගියේ හරියට රෙදි කෑල්ලක් කපනවා වගේ සිනිඳුවට. ඩීමන්ගේ දෙවන්ත හිස බිම පතිත වෙද්දී ඔහුගේ ශරීරය අලු වෙලා විසිරෙන්න පටන් ගන්නවා. මේ වෙලාවේ ඩීමන්ගේ හිතේ තියෙන්නේ ලොකු බයක්. අයියෝ මම මැරෙනවා. මගේ සිරුර දිය වෙලා යනවා කියලා ඔහු මරණ බයෙන් කෑ ගහනවා. හැබැයි ඒ මොහොතේ ටැන්ජිරෝ කරන්නේ පුදුම දෙයක්. ඔහු ඩීමන්ගේ කැපී ගිය අතක් දෙසට ගිහින් ඒ රළු සහ බියකරු අත තමන්ගේ දෑතින් හරිම මෘදු විදිහට අල්ලගන්නවා. ටැන්ජිරෝගේ ඇස්වලින් වැටෙන කඳුළු ඒ ඩීමන්ගේ අත මත පතිත වෙනවා. ඒ මොහොතේ ඩීමන්ට දැනෙනවා
මීට අවුරුදු ගණනාවකට කලින් ඔහු මනුෂයෙක් වෙලා ඉද්දී ඒ දැනුණු උණුසුම. ඔහුට මතක් වෙනවා අඳුරු රාත්‍රියක තමන්ගේ අයියගේ අත අල්ලගෙන ගිය හැටි. අයියේ මගේ අත අතාරින්න එපා කියලා එදා අඬපු ඒ පුංචි දරුවා තමයි මේ රකුසෙක් වෙලා හිටියේ. ටැන්ජිරෝගේ අනුකම්පාව ඉස්සරහා ඩීමන්ගේ හිතේ තිබුණු අවුරුදු 47ක වෛරය දිය වෙලා යනවා. දෙවියනි මීළඟ ආත්මේදීවත් මොහුව රකුසෙක් නොවී ඉපදවන්න සලස්වන්න කියලා ටැන්ජිරෝ කරන යාඥාවත් එක්ක ඩීමන් සැනසීමෙන් අලු වෙලා සුළඟේ විසිරිලා යනවා. ඩීමන් මැරලා ගියත් එක්කම මුළු කැලේම තිබුණු අඳුරු ගතිය නැති වෙලා යනවා. ටැන්ජිරෝ මීදුම අතරින් බලද්දී ඔහු දකිනවා සැබිඩෝ සහ මකොමෝ ඇතුළු උරෝ කොඩාකිගේ මියගී ගෝලයන් 13 දෙනාම එතන ඉන්නවා. ඔවුන් හැමෝම තමන්ගේ වෙස්මුහුණු ගලවලා ටැන්ජිරෝ දිහා බලාගෙන ඉන්නේ හරිම ආදරෙන්. සැබිඩෝගේ මූණේ තියෙන්නේ කලින් තිබුණු ඒ රළු ගතිය නෙමෙයි. තමන්ගේ මල්ලිගෙන ජයග්‍රහණය කළාම දැනෙනේ ආඩම්බරකාරී සිනාව. ඔවුන් දැන් නිදහස්. උරෝ කොඩාකිගේ ශාපය දැන් ඉවරයි. ටැන්ජිරෝ මේ ආත්මයන් දෙස බලද්දී ඔවුන් හිමීට මීදුම අතරින් නොපෙනී යනවා. ඔවුන් යන්නේ තමන්ගේ ගුරුවරයාට ලැබුණු ලොකුම ගෞරවය ටැන්ජිරෝ විසින් ලබා දුන්නා කියන සතුටින්. ඉතින් ඇත්තටම මේ සීන් ඕනම කෙනෙක්ගේ හිතට වදින හાર્ට් ටචින් සීන් ටික. හැබැයි වැඩේ මෙතනින් ඉවර නැහැ. මේ දවස් 7ක විභාගයේ පළවෙනි දවසේ විතරයි. ඊළඟ දවස් 6 පුරාම ටැන්ජිරෝට නිදා ගන්න ලැබෙන්නේ නැහැ. ඔහු හැම තප්පරයකම ඩීමස්ලා එක්ක සටන් කරනවා. ඔහුගේ ඇඳුම් ඉරෙනවා. ඇඟ පුරා තුවාල සිද්ධ වෙනවා. ඒත් ඔහු එක අඩියක්වත් පස්සට ගත්තේ නැහැ. දවස් 7 අවසානයේ නැවතත් විස්ටීරියා මල්යායේ තියෙන තැනට එන්නේ සටන්කරුවන් 4 දෙනෙක් විතරයි. මුලින් 20කට වඩා හිටපු පිරිසෙන් ඉතිරි වෙන්නේ 4යි. ටැන්ජිරෝ අර බයෙන් වෙවුලපු සෙනිත්සු රළු ගතිගුණ තිබුණු ජෙනියා සහ කිසිම හඬක් නොනැගූ කෙනාවෝ. මෙතනදී ජෙනියා අර නිවුන් දරුවන්ගේ කොණ්ඩේ නැදලා Tamanට දැම්ම කඩුව ඕනේ කියලා කෑ ගහනවා. ටැන්ජිරෝ ඔහුගේ අත තදින් අල්ලලා ඒක නවත්තනවා. මෙතනදී අපිට පේනවා ටැන්ජිරෝ දැන් නිකම්ම දරුවෙක් නෙමෙයි. ඔහු දැන් සැබෑ සටන්කාරුවෙක් වෙලා ඉවරයි. ඉතින් මේ වීඩියෝ එක අවසන් වෙන්නේ හදවත උණු කරන දර්ශනයකින්. ටැන්ජිරෝ තුවාලත් එක්කම අමාරුවෙන් ඔරොකොඩාකිගේ ගෙදරට ඇවිදගෙන යනවා. දොර ඉස්සරහට එද්දී එකපාරටම දොර පයින් ගහලා විවුර්ත කරගෙන නෙසුකෝ එළියට දුවගෙන එනවා. අවුරුදු 2ක නිින්දෙන් පස්සේ නෙසුකෝ අවදි වෙලා ටැන්ජිරෝ බදාගන්නවා. ඒ වෙලාවේ එතනට එන උරෝකොඩාකිගේ අතේ තිබුණු දරමිටිය බිම වැටෙනවා. ඔහු දුවගෙන ඇවිත් ටැන්ජිරෝවයි නෙසුකෝවයි දෙන්නම බදාගෙන එකී ගහලා අඬනවා. එහෙනම් ඔයා පණ පිටින් ආවා කියලා එයා කියද්දී ඒ වචන ටිකේ තියෙන්නේ අවුරුදු ගණනාවක වේදනාව නිම වුණා කියන සැනසීම. ඉතින් යාළුවනේ මේ එපිසෝඩ් එකෙන් අපිට උගන්වන්නේ කැපවීම සහ දයාව ගැන. ටැන්ජිරෝ දැන් ඩීමන් ස්ලේයර් කෝප්ස් එකේ නිල සමාජිකයෙක්. ඊළඟට ටැන්ජිරෝට ලැබෙන පළවෙනි මෙහෙයුම මොකද්ද? නෙසුකෝගේ රහස මොකද්ද? අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. ඉතින් අපිව තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අපිව අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා අපේ මේ channel එකත් එක්ක දිගටම එක්කලා ඉන්න. එහෙනම් පුරුදු විදියටම අදට ගිහින් ජය වේවා.